ආයුබෝවන් සුබ දවසක්. අදත් මගේ ආදරණීය මල් යාළුවෝ හැමෝම ඉතාමත්ම ආදරයෙන් සහ ගෞරවයෙන් පිළිගන්නවා මගේ මිලන්සෝ ගාඩන් YouTube නාලිකාවට. අද මං ඕගොල්ලොන්ට ලස්සනම ලස්සන ඉතා වටිනා දුර්ලභ ඕකිඩ් වර්ග කිහිපයක වීඩියෝ එකක් අරගෙන තමයි මේ ඇවිල්ලා ඉන්නේ. ඕගොල්ලොන්ට මෙතනින් උවමනා ඕකිඩ් එකක් තියෙ නම් අදාළ අංකය සහ ස්ක්‍රීන්ෂොට් එකක් සමග මට WhatsApp පණිවිඩයක් තියන්න. නෝමල් දුරකථන ඇමතුමක් අරගෙන අංකය සමග විමසීමක් කෙරුවත් කමක් නැහැ යාළුවනේ. ඉතින් බලමු අද මං මොනවද ගෙනත් තියෙන ඕකිඩ් වර්ග කියලා. මල් නැති වර්ගවල ෆොටෝ එක මං ඕගොල්ලොන්ට අදාළ පැලයත් සමග පෙන්වනවා. ඉතින් යාළුවනේ තාමත් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැති කෙනෙක් මේ වීඩියෝ එක බලනවා නම් සබ්ස්ක්‍රයිබ් කරන්න කියලත් ආදරයෙන් ඉල්ලන ගමන්ම බලමු මොනවද මම ගෙනත් තියෙන ඕකිඩ් වර්ග කියලා. මේ තමයි හෝලි ගෝස්ට් කියන මෙන්න මේ මං පෙන්වන මල සහිත මෙන්න මේ මල පිපෙන ඕකිඩ් එක. මේ බලන්න යාළුවනේ, මේ හොඳින් වැඩුණු නිරෝගී පැල දෙකක් මෙතන තියෙනවා. අඩි දෙකකටත් වැඩිය දිග එක පැලයක්, අනිත් පැලේ අඩියකටත් වැඩිය උසයි යාළුවනේ. මේ බලන්න හොඳින් මුල් මේ දෙක වෙන් කරලා දෙනවා නම් මං ඕගොල්ලොන්ට පැල දෙකම ගන්නවා නම් ඕගොල්ලෝ 1800ක මුදලකට දෙනවා. වෙන් කරනවා නම් පොඩි පැලේ 1300කටත් ලොකු පැලේ එක්දාස්, සෝරි යාළුවනේ, ලොකු පැලේ රුපියල් 500ක මුදලකටත් ඕගොල්ලොන්ට ලබලා දෙනවා. මේ දෙකම එක්කෙනෙක් ගන්නවා නම් හොඳයි කියලා මට හිතෙනවා යාළුවනේ. ඒ නිසා තමයි මම මේක පොට් එකෙන් එළියට අරගෙන ඕගොල්ලොන්ට මෙහෙම පැහැදිලිව පෙන්නන්නේ. අංක දෙකෙන් මං ඕගොල්ලොන්ට අද ඉදිරිපත් කරන්නේ මෙන්න මේ ලස්සන අර කොළ පාට මලක් පිපෙන ඕකිඩ් එකක් තියෙන්නේ. එන්න ඒක යාළුවනේ මේ පුංචි පැලයක්, පැල දෙකක් සමග මෙන්න මේ මල පිපෙන මේ ඕකිඩ් පැලේ අද ඕගොල්ලොන්ට රුපියල් 800ක මුදලකට මං ලබලා දෙනවා. ඊළඟට යාළුවනේ මෙන්න මේ ඔන්සීඩියම් ඕකිඩ් වර්ගයක්, මෙන්න මේ පෙන්වන මේ මල සහිත මෙන්න මේ මල පිපෙන මේ ඕකිඩ්, මේ බලන්න හොඳින් වැඩුණු නිරෝගී පැල දෙකක් තියෙනවා. මේක අද මං ඕගොල්ලොන්ට රුපියල් 1200ක මුදලකට ලබා දෙනවා. ඊළඟට අංක හතරෙන් තියෙන්නේ යාළුවනේ මෙන්න මේ කැන්ඩියන් ඩාන්ස් වර්ගයට අයිති මෙන්න මේ මල පෙන්වන මේ සුදු පාට ගවුම තියෙන ඩාන්ස්, මෙන්න මේ මල පිපෙන මෙන්න මේ කැන්ඩියන් ඩාන්ස් මේ පැල දෙකක් තියෙන හොඳ නිරෝගී ඕකිඩ් පැලයක් යාළුවනේ. ඒක මං අද දින අංක හතරෙන් ඕගොල්ලොන්ට රුපියල් 1200ක මුදලකටත්, අංක පහෙන් යාළුවනේ ඕගොල්ලෝ කවුරුත් දන්න මේ සෙලොජීන් කියන්නේ මෙන්න මේ මං තිරයේ පෙන්වන මෙන්න මේ මල පිපෙන මෙන්න මේ විදිහට මේ පහළට මල් බුෂ් එකක් වගේ පිපෙන මෙන්න මේ වර්ගයේ මේ ඕකිඩ් පැලයත් රුපියල් 1200ක මුදලකටත්, අංක හයෙන් යාළුවනේ මෙන්න මේ ලස්සනම ලස්සන මෙන්න මේ මල පිපෙන මෙන්න මේ මල පිපෙන මෙන්න මේ කැන්ඩියන් ඩාන්ස් මේ බලන්න යාළුවනේ හුළඟෙන් පොඩි පොඩි බාධා ඇති වෙනවා යාළුවනේ. මෙන්න මේ ලස්සනම මල පිපෙන මෙයා දැන් ගොඩාක් මල් දෙන්නයි ලැහැත්ති වෙන්නේ. මේ ඉත්ත දිගටම මල් පිපෙනවා යාළුවනේ. මෙන්න මේ ලස්සන මලක් පිපෙන මෙන්න මේ කැන්ඩියන් ඩාන්ස් පැලේ පැල දෙකක් තියෙනවා ඒකෙත් යාළුවනේ. ඒකත් මං අද ඕගොල්ලන්ට ලබලා දෙනවා 1200ක මුදලකට. අංක පහෙන් තියෙන්නේ තව ඒ වර්ගයේම තව පැලයක් තියෙනවා යාළුවනේ. මෙන්න මේ නිරෝගී පැල තුනක් තියෙනවා. මෙන්න මේක 1100කට ඒ වර්ගයේම පැලයක් යාළුවනේ. 1100කට ඕගොල්ලන්ට මං ලබලා දෙනවා. අංක හතෙන් තියෙන්නේ මෙන්න මේ ලස්සනම ලස්සන.. මෙන්න මේ ඔන්සීඩියම් මල් ඉත්තත් එක්කම නිරෝගී පැලයක් යාළුවනේ. පැල තුනක් තියෙන නිරෝගී ඕකිඩ් ඉත්තක්. ඒකත් රුපියල් 1200ක මුදලකට ඕගොල්ලොන්ට අද දින මගේ මේ මල් වීඩියෝ එකෙන් ලබා ගන්න පුළුවන්. අංක 8න් තියෙනවා යාළුවනේ. ඕගොල්ලෝ කවුරුත් දන්නවා මෙන්න මේ වෙසක් ඕකිඩ් යාළුවා. මේ අඩි එකහමාරකටත් වැඩිය උස මෙන්න මේ වෙසක් ඕකිඩ් යාළුවා ඕගොල්ලොන්ට මෙන්න මේ මල පිපෙන මෙන්න මේ වෙසක් ඕකිඩ් යාළුවා මේ ගොඩාක් දිග අඩි එකහමාරක් විතර මේ නිරෝගීව මුල් පද්ධතිය අල්ලපු මෙන්න මේ පැලේ යාළුවනේ රුපියල් 500ක මුදලකටත් අංක 8 යටතේ ලබා ගන්නට පුළුවන්. ඒ වගේම යාළුවන්ට මං ඉතා ආදරෙන් මතක් කරනවා මේ ඕනෑම ඕකිඩ් පැලයක් මිලදී ගන්න කෙනෙකුට දේශීය ඕකිඩ් වර්ගයක් වන පරවි ඕකිඩ් ඉත්තක් හෝ ගෝනුසු ඕකිඩ් ඉත්තක් අද දින මගේ මල් සේල් එකෙන් මං ලබා දෙනවා. ඔබ කැමති එකක් ඔබට තෝරා ගැනීමේ අයිතිය තියෙනවා. ඒ වර්ග දෙකෙන් එකක් ඕගොල්ලොන්ට මම අද නොමිලේ ලබා දෙනවා. ඉතින් යාළුවනේ ඕගොල්ලෝ WhatsApp පණිවිඩයක් තියන්න කැමති එකක් මෙයින් ඕගොල්ලොන්ට උවමනා අවශ්‍යයි කියලා හිතෙනවා නම් අංකයත් සමග මට WhatsApp පණිවිඩයක් හෝ නෝමල් දුරකථන ඇමතුමක් දෙන්න. එහෙනම් මගේ ආදරණීය යාළුවෝ ඔක්කොටම ගොඩාක් ස්තුතියි. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු.